හායි කොහොමද ඉතින් ඔන්න අදත් අරගෙන ආවා සුපිරිම ඇප් එකක රිවිව් වීඩියෝ එකක්. ඉතින් මේ ඇප් එක ගැන මං කලිනුත් වීඩියෝ එකක් කරලා තිනවා. ඉතින් අද මම ලයිව් විඩ්‍රෝවල් ප්‍රූෆ් එක්කම මේ ඇප් එක ඔයාලට රිවිව් කරනවා. ඉතින් ඔයාලට ලේසියෙන්ම දවසකට ඩොලර් 10ක් වගේ මුදලක් අර්න් කරගන්න පුළුවන් සුපිරිම ඇප් එකක් මේක. ඉතින් ලංකාවේ ගොඩක් අය මේ වෙනකොට මේ ඇප් එක ගැන වැඩ කරනවා. ඉතින් දන්නේ නැති අයට තමයි නැවතත් විඩ්‍රෝවල් ප්‍රූෆ් එක්කම ලයිව් විඩ්‍රෝවල් වීඩියෝ එකක් එක්කම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් දන්නේ නැති කට්ටිය මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම මේ ඇප් එකේ වැඩ පටන් ගන්න සුපිරිම ඇප් එකක්. ඉතින් අපි බලමු කොහොමද මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නේ. ඒ වගේම හැම විස්තරයක්ම. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තාමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින් මෙන්න බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ. හරි ඉතින් ඉස්සෙල්ලාම මම මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන ලින්ක් එක වගේම මේ ඇප් එකේ රෙජිස්ටර් වෙන ඒ හැමදේම කියලා දුන්නු වීඩියෝ එකත් මම පහළින් දාලා තියෙනවා. ඉතින් ඒක මහ දෙයක් නෙමෙයි. ඉතින් මේ විදිහට ඇප් එකේ රෙජිස්ටර් වෙන්න. ඉතින් Google account එකක් දීලා තමයි ඔයාලට රෙජිස්ටර් වෙන්න තියෙන්නේ. ඉතින් ඒ ගැන මං අද වීඩියෝ එකෙන් කතා කරන්නේ නෑ. ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන ලින්ක් එක මං අනිවාර්යෙන් පහළින් දාලා තියන්නම්. ඉතින් මං පෙන්නන්නම් කොහොමද මගේ විඩ්‍රෝවල් ප්‍රූෆ් එහෙම මං විඩ්‍රෝවල් එකක් ලයිව් දාලා පෙන්නනවා. ඉතින් අපි යමු ඇප් එකට ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයා කවුරුත් දන්න මෙන්න හායි ෆාමි කියන ඇප් එක. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මගේ පොඩි බැලන්ස් එකක් එකතු වෙලා තිනවා. ඒ කියන්නේ මේ රෙෆරල් ඉන්කම් එක විතරයි මම මේක වැඩ කරන්න වැඩ කරේ නෑ. ඉතින් වැඩ කරා නම් මීට වැඩිය හොඳ earn එකක් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ USDC කියන කොයින් එකේ Ethereum 20 කියන ඇඩ්‍රස් එක කොපි කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම Binance එකට යනවා. ඉතින් ඔයාට Binance account එකක් නැත්තම් මම වීඩියෝ එකක් දාලා තිනවා. ඒකත් ඔයා ගිහිල්ලා බලන්න අනිවාර්යයෙන්ම Binance account එකක් කොහොමද හරි විදිහට හදාගන්නේ කියලා මම වීඩියෝ එකක් දාලා ඇති. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් wallet වගේ අයිකන් එකක් තියෙනවා. ඉතින් අන්න ඒ විදිහට wallet වගේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් එන්න මේ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ෆන්ඩින් කියලා එකක් තියෙනවා. ඉතින් එතනදී මෙන්න මේ විදිහට ඇඩ් ෆන්ඩ් කියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට අදාළ කොයින් එකේ නම සර්ච් කරගන්න. ඉතින් අපිට මේ වෙලාවට ඕනේ USDC කියන කොයින් එක. ඉතින් මේ විදිහට මම මේ විදිහට කොයින් එක සර්ච් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ERC20 කියලා ඇඩ්‍රස් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මේක තමයි අපිට ඕනේ. මෙන්න මෙතනදී මම මේ විදිහට කොපි කරගන්නවා. ඉතින් කොපි කරගෙන මෙන්න මෙතනට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන පේස්ට් කරගන්නවා මම මුලින්ම. ඉතින් මෙන්න මේ විදිහට පේස්ට් කරගෙන මෙන්න මෙතන කන්ෆර්ම් විඩ්‍රෝවල් කියන එක දෙනවා. ඉතින් කන්ෆර්ම් විඩ්‍රෝවල් කියන එක දුන්න ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කන්ෆර්ම් කියලා අහනවා. ඉතින් මෙන්න මේ විදිහට කන්ෆර්ම් දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ බැලන්ස් එක කැපිලා ඔයාගේ විඩ්‍රෝවල් එක සක්සස් වෙනවා. ඉතින් විනාඩි 2ක් හෝ 3ක් ඇතුළත ඔයාගේ වොලට් එකට විඩ්‍රෝවල් එක ලැබෙනවා. ඉතින් මං පෙන්නන්නම් මං අර විනාඩි 2ක් 3ක් විතර ගියාට පස්සේ මෙන්න මේ විදිහට මගේ විඩ්‍රෝවල් එක ආවද නැද්ද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මම මේකේ අර්න් කරලා තියෙන විදිය. ඉතින් මම මේකේ කිසිම වැඩක් කරන්න ගිහලා නෑ. ඔය නිකන් ඉන්න ගමන් ක්ලේම් කරලා ලයිව් එකක් බලලා ක්ලේම් කරගත්ත මුදල් ඇරෙන්න තනිකරම විඩ්‍රෝවල් තනිකර තියෙන්නේ රෙෆරල් ලගේ ඉන්කම් එකක්. ඉතින් මෙතනදී ඔයාලට මම ඒ ඉන්කම් එක කොහොමද හොයාගන්නේ කියලාත් කියලා දෙනවා. ඉතින් මම මේ විදිහට අර්න් කරපු විදිය ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට රුපියල් වලින් තමයි මේක තියෙන්නේ. මොකද මගේ ලංකාවේ ඇකවුන්ට් එකක් තියෙන නිසා. ඉතින් මම පෙන්නන්නම් දැන් මගේ විඩ්‍රෝවල් එක ආවද නැද්ද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඇප් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහට කලින් විඩ්‍රෝවල් දාලා තියෙනවා මේකෙදි. ඉතින් මෙන්න මේ විදිහට 0.45ක්, ඒ කියන්නේ ෆී එක 0.05ක මුදලක් ෆී එක විදිහට කැපිලා මෙන්න මේ විදිහට මගේ විඩ්‍රෝවල් එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඇප් එක මේ විදිහට ආවට පස්සේ මේ ඇප් එක වැඩ කරන්න කොහොමද? ඒ හැම දෙයක්ම මම මේ වීඩියෝ එකෙනුත් කතා කරන්න හිතුවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට තියෙන්නේ මෙන්න මේ දේවල් ක්ලේම් කරගන්න. මෙන්න මේ විදිහට පොඩි පොඩි දේවල් කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ලෙවල් අප් කරලාම ඔයාලට මේ ලෙවල් අප් කරාට පස්සේ ඔයාලට මේකෙදි ඉන්කම් එක වැඩියෙන් අර්න් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් අන්න ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මෙතනදී ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී ඉන්වයිට් ෆ්‍රෙන්ඩ් ඔයාලා ඉන්වයිට් කළ යාළුවන්ට මේකෙදි අර්නින් එකක් හොයාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයා එක්කෙනෙක්ට ඉන්වයිට් කරොත් 0.10යි. ඒ ඉන්වයිට් කරපු කෙනා තව කෙනෙක්ට ඉන්වයිට් කරොත් 0.5ක වගේ මුදලකුත්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට තියෙන්නේ මෙන්න මේ වගේ ලින්ක් එක ඔයාගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉතින් මෙන්න මේ විදිහටත් ඔයාට හොඳ earning එකක් හොයාගන්න මේකෙදි පුළුවන්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මගේ බැලන්ස් එක දැනට රුපියල් 200 ගාණක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් ලයිව් එකෙන් මෙන්න මේ විදිහට ලයිව් බලලත් මේකේ ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට ලයිව් යන්නත් පුළුවන්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ගිෆ්ට් වවුචර් එකක් වගේ තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මේ ටයිම් එක ඉවර වුණාට පස්සේ මෙන්න මෙතන එනවා යම්කිසි මුදලක් මෙතනදි දෙනවා. ඉතින් අන්න ඒ ටික ඔයාට ක්ලේම් කරගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට විනාඩි 3ක් වගේ තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මේකෙදි මෙන්න මෙතනදි මේ එන මුදල ක්ලේම් කරගන්න. ඉතින් මේ විදිහට මං ලයිව් තවත් මේකෙදි මුදල් earn කරන්න පුළුවන් විදි තියෙනවා. ඉතින් මේ විදිහට එක විදියක් තමයි මේ ලයිව් බලලා මුදල් earn කරන විදිය. ඉතින් මං කියලා දෙන්නම් තවත් මුදල් earn කරන්න පුළුවන් විදි මොනවද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයා මේකෙදි මෙන්න මෙතන ඔයාලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට රිවෝඩ්ස් එහෙමත් හම්බ වෙනවා මෙතන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ගේම්ස් වගේ අයිකන් තියෙනවා මෙතන ගේම්ස් ප්ලේ කරලත් ඔයාලට මෙන්න මෙතනදී ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ විදිහට ඔයාගේ යාළුවෝ ලයිව් කරනවා. ඉතින් මෙන්න මෙතනදී ඔයාටත් පුළුවන් ලයිව් එකක් ක්‍රියේට් කරලා එතනදිත් මුදල් earn කරන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මේකෙදි ලයිව් ගිහිල්ලා මුදලක් earn කරගන්නත්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වෙනකොට මෙතනදී earn කරපු කට්ටිය වගේම මෙන්න මේ විදිහට ඔයාට පෙන්වන්න වෙනවා මෙන්න මේ ටික මේ විදිහට. ඉතින් මම පෙන්වන්නම් කොහොමද ගේම්ස් ප්ලේ කරලා ඔයාට මුදලක් earn කරගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ තියෙන නිකන් කැටයක් වගේ දාදු කැටයක් වගේ යන වගේ අයිකන් එකක්. ඉතින් ඔයාලට තියෙන්නේ අන්නේ දාදු කැටය වගේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ එක එක ඔප්ෂන් වගේ දේවල් එනවා. ඉතින් මෙන්න මෙතනදී ඔයාලට තියෙන්නේ මෙන්න මේ දේවල් දාදු කැට වගේ තියෙන අයිකන් එකක්. අන්න ඒක ඔයාලට මෙතන go කියලා තියෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ක්ලික් කරලා මේ අයිකන් උඩ ගියාට පස්සේ ඔයාලට එතනදිත් හම්බ වෙනවා එක එක මුදල්. ඒ ගේම් එකත් ඔයාලට ප්ලේ කරන්න පුළුවන්. මම මේ වෙලාවේදී ඒ ගේම් එක ප්ලේ කරන්න යන්නේ නැහැ. ඉතින් මේ වෙලාවේදීත් ඔයාලට බලා ගන්න පුළුවන් මට රුපියල් 15ක වගේ රිවෝඩ් එකක් හම්බුණා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මම මේකත් ක්ලේම් කරගත්තා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් එක එක පැකේජ් එහෙම බයි කරන්න. ඉතින් මම කියනවනේ ඔයාලට පැකේජ් බයි කරන්න යන්න එපා. මේකේ ෆ්‍රී ගන්න පුළුවන් මුදල් විතරක් අරගෙන විඩ්‍රෝල් එකක් දාගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ඇප් එකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම මම කියලා දෙන්නම් කොහොමද මේ හොයපු සල්ලි ඔයාට විඩ්‍රෝල් එකක් ගන්න කියලා. ඉතින් මෙන්න මෙතනදී විඩ්‍රෝල් කියන තැනට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඔයා එකතු කරන කොයිනුත් එක්ස්චේන්ජ් කරලා, ඒ කියන්නේ ඔයාගේ කොයින් 800ක් කියන්නේ ඩොලර් 10ක් කියන එක. ඉතින් මෙන්න මේ විදිහට එක්ස්චේන්ජ් කරන්න පුළුවන් කොයින් 800ක් 8000ක්. ඉතින් මේක 8000ක් එක්ස්චේන්ජ් කරා කියන්නේ ඔයාට ඩොලර් 10ක් earn කරන්න ඩොලර් 10ක් තියෙනවා කියන එක තමයි. ඉතින් මේ විදිහට කොයින් earn කරත් මෙන්න මේ දේවල් කරත් ඔයාට රුපියල් එකතු වුණත් මේ දෙකම ඔයාට විඩ්‍රෝල් කරගන්න පුළුවන්. කොයින් හම්බුනොත් ඔයාට එක්ස්චේන්ජ් කරලා හරි විඩ්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ වෙනකොටත් මගේ මෙන්න මේ විදිහට ටයිම් එක කවුන්ට් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වෙනවා ලයිව් එකේ. ඉතින් ඒක ලයිව් එකේ ඉන්න ඕනේ කියලා එකක් නෑ. ඔයාට ඇප් එක ලයිව් එක ඕපන් කරලා ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් එහෙම එකතු වෙනවා. ඉතින් ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වුණාට පස්සේ මේ විදිහට ඔයාට ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් මේ විදිහට මම ක්ලේම් කරගන්නවා. ඉතින් ඔයාට මෙන්න මේ දේවලුත් එකතු කරලා මේවා පාවිච්චි කරලා විඩ්‍රෝවල් කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේකේ පෙන්වන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට ආයෙත් ටයිම් එක කවුන්ට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනදී ඔයාට විඩ්‍රෝවල් එක මං කලින් විඩ්‍රෝවල් අරගෙන තියෙන නිසා දැන් තියෙන්නේ ඩොලර් 10 ඉඳන් විඩ්‍රෝවල් ගන්න. ඉතින් මේ විදිහට මට ඩොලර් 10ක් එකතු කරාට පස්සේ මෙතනදී නැවතත් විඩ්‍රෝවල් එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම අනිවාර්යයෙන්ම ආයෙත් මේ ඇප් එකේ රිවිව් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින්. මෙන්න මේ විදිහට තමයි මේ ඇප් එකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හම්බෙමු.